මට මේ ජීවිතේට අරවාන එක එක්ක දෙන්න බැරි වෙයි අම්මා. අංකල් ඔයාට දන්නේ නැද්ද රොයල් එක අරවාන ඔෆර් එකක් යනවා. හොඳ ඔෆර් එකක්. මොනාද මෝඩ තරිඳු? අරවාන ඔෆර් එකක් යනවා. අරවාන කවුද බං ඔෆර් දාන්නේ උඹට මොලේ නැද්ද? රොයල් තරම්ම නැගලා යනවා. උඹ මොනාද බං කියන්නේ? නෑ මොකුත් නැගලා නෑ. කිනිරේ රොයල් ඇක්වේරියම් එකේ යනවා. අරවාන ඔෆර් ඒ නාකියා කොහෙද දුවන්නේ? ඒ නාකියා. රත්තරන් මේ කාලේ ගොඩක් ගණන්. හැබැයි රත්තරන් වලට වඩා වටින එකක් රත්තරන් වලටත් වඩා අඩුවෙන් දුන්නොත් ඔයගොල්ලෝ අරගන්නවද? ඒ මොකද වෙන්නේ? ඒක තමයි බ්‍රෝ රෙඩ් ඇරවානා. හොඳ ක්වොලිටියක් නැති ආපු තැනක් දන්නේ නැති ඇරවානා මාළු එක්ක ඔයාලගේ සල්ලි නාස්ති කරන්නේ නැතුව අපිම ගිහිල්ලා අපිම බලලා අපිම ඉම්පෝට් කරලා බ්‍රදර් රෙඩ් ෆාම් එකෙන් ඉන්දුනීසියාවලින් ගෙන ආපු සුපිරිම සුපිරි රෙඩ් ඇරවානාලා සර්ටිෆිකේට් තියෙන සුපිරිම ක්වොලිටියක් තියෙන ඇරවානාලා ගෙනත් තියෙනවා රොයල් ඇක්වේරියමේ. ඔයාලට හිතන්නවත් බැරි ගානට මෙදා පාර චිලි රෙඩ් ඇරවානාලා අපි ඔයාලට දෙන්න යනවා. ඉතින් රොයල් ඇක්වේරියමේ අවුරුදු දෙකේ ඇනිවර්සරි එක අපි සමරන යන්නේ. චිලි රෙඩ් ඇරවානා ඔෆර් එකක් දෙනවා. ඉතින් ප්‍රයිස් එක වෙන්නේ ලක්ෂ එකහමාරක්. හරියට කියපන්. සොරි 1,20,000ක් තමයි වෙන්නේ. ඉතින් මේක ලංකාවේ කොහෙවත් දෙන්නේ නෑ. ඉතින් මේ අපේ ඇනිවර්සරි එකට අපි ඔයගොල්ලෝ වෙනුවෙන්ම අපේ කස්ටමර්ස්ලා වෙනුවෙන්ම සුපිරිම සුපිරි ඔෆර් එකක් අපි ගේනවා. චිලි රෙඩ් අපි අඩුවට දෙනවා තමයි. හැබැයි මේ මාළු ඉන්දුනීසියාවේ බ්‍රදර් රෙඩ් ෆාම් එකෙන් ගෙනාවු ක්වොලිටිම ක්වොලිටි සුපිරිම මාළු. ඉතින් ඔයාලා ඇවිල්ලා ස්කෑන් කරලාම අරගෙන බලන්න. අම්මට සිරි වීඩියෝ ඉවරයිද?.